පරිපථ නිර්මාණය කරන අපි හැමෝටම එදිනෙදා ඕන වෙන දෙයක් තමයි පවර් සප්ලයි එකක්. එහෙම නැත්නම් බල සැපයීම. මේ පරිසර අපි හදන සර්කිට් වලට විවිධාකාරයේ බල සැපයීම් ඕන වෙනවා. ධන විතරක් තියෙන සැපයීම්, ධන සහ ඍණ අවශ්‍ය වෙන සැපයීම්. ඉතින් මේ එක එක පවර් සප්ලයි වලදී අපිට මේ අවුට්පුට් පවර් එක බලා ගන්න ගොඩක් වෙලාවට මොකක් හරි උපකරණයක් පාවිච්චි කරන්න වෙනවා. ඒකට අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මල්ටිමීටරේ. හැබැයි ඕගොල්ලොන්ටම කියලා වෝල්ට්මීටරයක් හෝ ඇමීටරයක් හදාගන්න පුළුවන් සර්කිට් එකක් ගැන කිව්වොත්, ඔව් අද කාලේ ගොඩක් සර්කිට් තියෙනවා අඩ්‍රිනෝ, ඇට්මෙල් AVR හෝ වෙනත් ප්‍රෝග්‍රෑමින් ICs පාවිච්චි කරලා වෙනම කෝඩ් එකක් ලියලා කරන්න ඕනේ. හැබැයි මේක එහෙම එකක් ගැන නෙමෙයි. මේක බොහොම සරලව තනි IC එකක් මාර්ගයෙන් ඔයගලන්ට හදාගන්න පුළුවන් වෝල්ට්මීටරයක් හෝ ඇමීටරයක් ගැනයි. මේ ඔයගලන්ට මම පෙන්නන්නේ මම මීට අවුරුදු කීපයකට කලින් හදාගත්ත ඩුවල් පවර් සප්ලයි එකකුත් වේරියබල් පවර් සප්ලයි එකකුත් කියන සප්ලයි වර්ග දෙකක් ඇතුළත් කරපු පවර් සප්ලයි එක. ඉතින් මේකේ ගොඩාක් දේවල් කරන්න පුළුවන්. මේ සප්ලයි එකේ ඔක්කොම ඩිස්ප්ලේස් මේ පෙන් ඔයගලන්ට පේන 7 සෙග්මන්ට් ඩිස්ප්ලේස් drive වෙන්නේ එක IC එක. ඒ කියන්නේ එයින් IC 4ක් පාවිච්චි කරනවා සර්කිට් 4ක ඔයගලන්ට මේ පේන ඩිස්ප්ලේ 4 drive කරන්න. ඒ IC එකෙන් පුළුවන් වෝල්ට් මීටරයක් පහසුවෙන්ම හදාගන්න. ඒ IC එක නිපදවලා තියෙන්නෙම වෝල්ට් මීටරයක් කාර්ය කරන්න. ඒ නිසා ඔයගලන්ට අමතර කෝඩ් එකක් ලියන්නවත් මේ IC එක ප්‍රෝග්‍රෑම් කරන්නවත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ හින්දා කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයගලන්ට මේ IC එක පාවිච්චි කරන්න පුළුවන් වෝල්ට් මීටරයක් සඳහා. ඉතින් පහසුවෙන්ම ඒකෙන් වෝල්ට් මීටරයක් හදාගන්න පුළුවන් වගේම ඒකම අපිට ඇමීටරයක් හදාගන්න. එහෙම නැත්නම් ඇම්පියර් ගාන මැනගන්න පුළුවන් මීටරයක් හදාගන්න මේ පරිපථයෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හැඳින්වීමේ වීඩියෝ එකක් විතරක් වුණාට ඔයගලන්ට ඉස්සරහට මම මේ ආකාරයේ පවර් සප්ලයි එකක් හදාගන්න ඕන කරන වෝල්ට් මීටරයක් හරි එහෙම නැත්නම් ඇමීටරයක් හරි හදාගන්න විදිහ සියලුම පරිපථ සටහනුත් PCB layout එකත්, ඒ කියන්නේ මම ලබා දෙන PCB layout එක ඕගලන්ට copper board එකක print කරලා ඒක ferric chloride දාලා සුද්ධ කරගෙන ඕගොල්ලන්ගෙම circuit එකක් හදාගෙන ඒකේ ඒ IC එක pass කරලා ඕගොල්ලන්ටම කියලා මේ වගේ 7 segment displays 4ක් තියෙන වෝල් මීටරයක් හරි ඇමීටරයක් හරි හදාගන්න ඕන කරන සියලුම කරුණු සියලුම උපාංග ගැන දැනුමක් සහිතව ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. වගේම මම හිතනවා ඔයගොල්ලෝ channel එක subscribe කරලා තියාගන්නේ කියලා. මොකද එතකොට ඔයගොල්ලන්ට ලේසියෙන්ම upload කරන ඒ වීඩියෝ එක ගැන දැනගන්න පුළුවන් වෙනවා. වගේම ඔයගොල්ලන්ට මේ විදිහ අනර්ග සර්කිට් එකක් කිසිම programming language එකක් නොදැනුවත් බොහොම පහසුවෙන් හදා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් අපි වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් හමු වෙමු වෝල්ට් මීටරේක නව වීඩියෝ එකක් සමගින්.